අචින්තිතම්පි භවති. චින්තිතම්පි විනස්සති. කහවත්ත ගුරුගේ මැණික් බැතිබර ඉදිරිපත් කිරීමක්. මිනිපුර සාධු නාද සියක් දහස් සාධු නදින් රුවන්පුර රැව්දෙන ධර්ම පූජාව 2026 ජනවාරි මස 25 වන දින පස්වරු 2 සිට විචිත්‍ර ධර්ම කථික නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන් පරිවේනාධිපති ගණේවැව පුරාණ රජ මහා විහාරාධිකාරී රූපවාහිනී ගුවන් විදුලි විචිත්‍ර ධර්ම දේශක පූජ්‍යපාද කත්නෝරුවේ සිරිධම්ම ස්වාමින් වහන්සේගේ ගෞරවනීය වැඩමවීමෙන් රූපවාහිනී නිවේදක ජනප්‍රිය ජයනාත් මෙහෙයවීමෙන් කහවත්ත මහජන ක්‍රීඩාංගණයේදී 2025 ජනවාරි 25 වන දින පස්වරු 2 සිට සාධු නාද ධර්ම පූජාව අප මහා සම්බුදු පියාණන් වහන්සේ දෙසූ දහමේ අසිරිය විඳින්න සුදු අතින් සැරසී ඔබත් පැමිණෙන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. දේ නොවනා ලොවේ. නොසිතනා දේ වන බව. සියලු සිත් සදනා. අපේ සිරි ධම්ම හාමුදුරුවෝ සිරි ධම්ම හිමිගේ දෙසුමෙන් බුදු දහමෙන් සැනසෙමු..